යෝ මයික් එක ටෙස්ට්. මේක සෙල්ලමක් නෙවෙයි. මේක අපේ ලේ. හැබැයි දැන් තියෙන ලේ නෙවෙයි. කඳුළු විතරයි. අහගන්නේ. ඉස්සර පිටියට බැස්සම සිංහයෝ වගේ දැන් බැට් එක අල්ලන්නේ වෙවුලන අතින් වගේ. ලෝක කුසලාන දිනපු ඒ අභිමානය කොහේ දැන් තියෙන්නේ? පරාජය තිත්ත රස විතරයි හැමදේ. සිලෙක්ටර්ස්ලා මාරු වෙයි, කෝච්ලා එයි යයි. හැබැයි ග්‍රවුන්ඩ් එකේ අපේ කොල්ලෝ තාම ෆේල් වෙයි. ඩිසිප්ලින් නැති තැන ජයග්‍රහණ නෑ මල්ලි. උඹලට ඕන ක්‍රිකට් නෙවෙයි බ්‍රෑන්ඩ් වල සල්ලි. සිංහ කොඩිය අතේ හැබැයි හදවතේ ගැම්මක් නෑ. පරණ මතක විතරයි අලුත් ජයග්‍රහණ දැක්කේ නෑ. ක්‍රිකට් අපේ ආගම ඒක විනාශ කරන්න එපා. බැරි නම් අයින් වෙයන් අපේ හිත තලන්න එපා. සෝෂල් මීඩියා වල විතරයි දැන් රජ්ජුරුවෝ. ග්‍රවුන්ඩ් එකට ගියාම නිකම්ම නිකම් බය ගුල්ලෝ. ෂොට් එකක් ගහන්න බෑ රීල්ස් දාන්න දන්නවා. මැච් එක පෙරදුනත් රෑට පාටි දාන්න දන්නවා. ඇයි මේ විකාර එන්නේ? අගපති ඉතයි මේ බරන්නේ. අපි තම බනේ නිනවා එක ජයක් එනකන් උඹලා නිදියන් ඉන්න තව එකක් පෙරදෙනකන්. අර්ජුනලා සනත්ලා ගොඩ නැගුවේ ඒ පාර. අද වැලි වැටිලා ඒක හරිම අඳුරුයි පාර. වෙලා එන්නේ හිනාවකුත් දාගෙන අපි මැච් බලන්නේ ලේ වමනේ දාගෙන. මේක තරහකට කියන දෙයක් නෙවෙයි. මේක වේදනාව. අපේ ක්‍රිකට් වට ආදරය කරන ලක්ෂ සංඛ්‍යාත මිනිස්සුන්ගේ ශබ්දය නැගිටපල්ලා. නැත්නම් නයි එල ශ්‍රී ලංකා ක්‍රිකට්. රිබන් පීස් නෑ. තාම බලාපොරොත්තුවක් කියලා හදාගනිලා..